ආයිබෝවන්. අද මම හැදුවේ කොකනට් කුකීස්. මේ තියෙන මං හදාගත්ත කොකනට් කුකීස්. මම මේක හදන්න ගත්ත දේවල් තමයි මේ. මාගරින්, කිරිපිටි දිය කරගෙන කෝප්පයක්, පාන් පිටි, සීනි, පොල්. මම මේවා මේස හැඳි 6 ගාන තමයි අරගෙන තියෙන්නේ. මුලින්ම මම මේ සීනි ටික බ්ලෙන්ඩ් එකට එකතු කරගෙන ඒක පොඩ්ඩක් කුඩු කර ගන්නවා. අයිසින් සුගර් තිබුණා නම් ඔයාලා අයිසින් සුගර් ගන්න. මට නැති නිසා මම මේ සීනි කුඩු කරගත්තා. ඊළඟට මම මේ ටික මාගරින් ටිකට එකතු කරනවා. මාගරින් ටිකත් හොඳට දිය කරගෙන තමයි අරන් තියෙන්නේ. දැන් මම මේ දෙකම හොඳට කලවම් කර ගන්නවා. මේ සීනි ටිකයි මාගරින් ටිකයි හොඳට දිය වෙනකම්ම කලවම් කර ගන්න ඕනේ. මේක බීට් කර ගන්නත් පුළුවන්. මම නම් ගැරුප්පෙන් තමයි මේ විදිහට හදාගන්නේ. ඊළඟට මම මේකට එකතු කරන්නේ ලුණු ටිකක්. ලුණු නම් ගොඩක් එකතු කරන්නේ නැහැ. පොඩ්ඩක් තමයි එකතු කරන්නේ. දැන් ආයෙත් මේක මේ විදිහට කලවම් කරගන්නවා. දැන් මම මේකට පාන් පිටි ටිකෙන් ටිකක් එකතු කරගන්නවා. එකපාර පාන් පිටි සේරම එකතු කරගන්නේ නැහැ. ඊළඟට ඊතර පාන් පිටි ටික. දැන් මේ ටික හොඳට කලවම් කරගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. දැන් මේක මේ විදිහට හොඳට කලවම් වෙන්න ඕනේ. ඊට පස්සේ මම මේ එකතු කරන්නේ පොල්. පොල් බෑවක් තමයි මම මේ අරගෙන තියෙන්නේ. ඔයාලා කැමති නම් පොල් ටික බෙදලා අර ගන්නත් පුළුවන්. මම නම් අරන් තියෙන්නේ අමුවෙන්. දැන් මම මේකට දිය කරගත්ත පිටි කිරි එකතු කරගෙන ටිකක් ගන්න පිටි මෝලියක් හදා ගන්නවා. මේ කෝප්පයක්ම දිය කරගත්තට මේක අපි අවශ්‍ය පමණ තමයි දාගන්න ඕනේ. මේ තියෙන්නේ මම හදාගත්ත පිටි මෝලිය. ඊළඟට බේකින් ට්‍රේ එකකට තෙල් කඩදාසියක් එකතු කරලා දැන් මම මේ බිස්කට් එක හදා ගන්න යන්නේ. අතේ ඇලෙන නිසා මම මේ මාගරින් ටිකකුත් තියාගත්තා නිතරම අතේ ගා ගන්න. දැන් මෙන්න මේ විදිහට පොඩි පිටි ගුලි අරගෙන බිස්කට් හැඩයට මේ වගේ හදා ගන්නවා. ඔයාලා කැමති නම් මේක තුනී කරගෙන කොටු හැඩයට උනත් කපලා හදා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ රවුන්ඩ් බිස්කට් තමයි මම හදාගන්නේ. නිතරම අතේ මාගරින් ටිකක් ගාගත්තාම මේක හැලෙන්නේ නැහැ. ඊළඟට මම ගෑරුප්පේත් මේ විදිහට මාගරින් ටිකක් ගාලා මෙන්න මේ වගේ බිස්කට් එක උඩින් පොඩ්ඩක් තද කරනවා. එතකොට මේක බේක් වෙනකොට ලස්සන හැඩයක් ගන්න නිසා. ඔයාලා කැමති හැඩයක් මේක උඩ හදා ගන්න. හවස තේ බොන වෙලාවට අපිට මේ වගේ කොකනට් කුකීස් හදා ගන්න පුළුවන් හරිම ඉක්මනින්ම. මේ බලන්න. මෙන්න මේ වගේ ගෑරුප්පෙන් හදාගන්නේ. දැන් මම මේ බිස්කට් එක හදලා ඉවරයි. උෂ්ණත්වය අංශක 180ට තියලා මම මේක විනාඩි 15ක් 20ක් වගේ බේක් කරගන්නවා. මේ තියෙන මම ඒ බේක් කරගත්ත කොකනට් කුකීස්. ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.